Hello. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ eShooly කියන වෙබ්සයිට් එකට ස්ටුඩන්ට් කෙනෙක් හැටියට ඔයගලන්ට ලොග් වෙන්නේ කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ ස්ක්‍රීන් එක මම ෂෙයා කරන්නම්. මේක මම කරන්නේ ඩෙස්ක්ටොප් එකෙන්, කම්පියුටර් එකෙන්. මේ වීඩියෝ එකේ අන්තිමේට මම ෆෝන් එකෙන් කරන හැටි කියලා දෙන්නම්. දැන් ඉස්සෙල්ලා ඔයගොල්ලෝ යන්න ඕනේ eShooly කියන වෙබ්සයිට් එකට. eShooly.com. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන login කියන එක ක්ලික් කරන්න. මම මේකෙන් sign out වෙනවා දැන්ට. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන student කියන එක ක්ලික් කරලා ඔයගලන් ඉස්කෝලේ මැඩම් ඔයගලන්ට දීලා තියෙනවා user name එකකුයි password එකකුයි. ඒක ඔයගොල්ලෝ මෙතන type කරන්න ඕනේ. ඒක copy කරලා paste කරන්න. ඊට පස්සේ මෙතන remember me කියන එකේ ටික් එකක් දීලා login කියන එක උඩ ක්ලික් කරන්න. හරි. දැන් ඔයගොල්ලෝ log වෙලා ඉන්නේ. ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් ඔයගලන්ගේ exam details එහෙම absent ඒකම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ administrator ගියාම ඔයගලන්ට ඒක print කරගන්න පුළුවන්. ඊට පස්සේ test results ඔයගොල්ලෝ මෙතන test එකේ results ටික බලා ගන්න පුළුවන් ටීචර්ලා දැම්මොත්. ඊට පස්සේ exam result මෙතන බලා ගන්න පුළුවන්. ඊට home assignments ඒක තමයි වැදගත් මේක. ඔයගලන්ට assignments ටීචර්ලා දීලා තියෙනවා නම් ඔයගොල්ලෝ මෙතන date එක select කරලා ඊට පස්සේ මෙතන click කරන්න ඕනේ assignments කියන එක. ඊට පස්සේ ටීචර්ලා දාලා තිබ්බොත් assignments මෙතන ඔයගලන්ට display වෙයි. අනිත් එක messaging. ඔයගලන්ට messaging වලට මෙතන select කරන්න පුළුවන් school admin. ඒකේ ඊට පස්සේ specific teacher. ඒකට ඔයගලන්ට ටීචර් කෙනෙක්ගේ නම සොයා ගන්න පුළුවන්. තරංග කියලා මම ගන්නවා. ඊට පස්සේ hi කියලා යනවා hi sir කියලා. ඒකට එයාට message එක යනවා. එයාට reply කරන්න පුළුවන් නම් එයා reply කරනවා. ඊට පස්සේ live classes ඒක තමයි වැදගත්ම දේ. ඔයගලන්ට meeting එහෙම තියෙනවා නම් ඉස්කෝලේ meeting එහෙම කරනවා නම් WhatsApp group එකේ ඔයගලන්ට මොකක් හරි link එකක් එයි. meeting ID කියලා එකකුත් තියෙයි. ඒ meeting ID එක copy කරලා ඔයගොල්ලෝ මෙතන paste කරන්න. paste කරලා මෙතන join now කියන එක click කරන්න. එතකොට ඔයගොල්ලෝ join ඉස්කෝලේ meeting එකට join වෙන්න පුළුවන්. අනිත් එක එච්චරයි. මේ වීඩියෝ බලුවට thank you. එතකොට දැන් මම ඔයගලන්ට පෙන්නන්න යන්නේ ෆෝන් එකෙන් කරන්නේ කොහොමද. ඉස්සෙල්ලා ෆෝන් එකේ Play Store open කරගන්න. Play Store open කරගත්තට පස්සේ මේක මම desktop එකේමයි කරන්නේ. ඒක ඔයගලන්ට ෆෝන් එකක් විදිහට හරවලා පෙන්නන්නේ. Play Store එක open කරාට පස්සේ මෙතන search එක උඩ click කරන්න. කරලා eShooly කියලා ගහන්න. E capital S K O O L Y කියලා ගහලා මෙතන install කියන එක click කරලා ඒක install කරගන්න. මම දැන් install කරන්නේ මොකද මම ඒක install කරලා තියෙන්නේ. ඒක install කරාට පස්සේ ඔයගොල්ලන්ට ඒ app එක open කරාට පස්සේ මෙහෙම තමයි පේන්නේ. පොඩකින් වලට open කරනකොට එහෙම තමයි පේන්නේ. ඔයගොල්ලෝ මෙතන student කියන එකට click කරලා මැඩම් ඔයගොල්ලන්ට දුන්න user name එකයි password එකයි ගහන්න මෙතන. මෙතන ඔයගොල්ලෝ ඉස්කෝලේ මැඩම් group එකට දාලා ඇති user name එකකුයි password එකකුයි ඒක ඔයගොල්ලෝ copy කරලා paste කරගන්න මෙතන. ඊට පස්සේ මෙතන remember me කියන එකට ටික් එකක් දීලා login කරන්න. හරි login කරලා පස්සේ ඔයගොල්ලන්ට මෙන්න තමයි ඉන්ටර්ෆේස් එක පේන්නේ. ඒ වගේම තමයි එකම දේ ඔයගොල්ලන්ට ගියාට පස්සේ ඔයගොල්ලන්ගේ රිසල්ට් බලන්න පුළුවන්. ඉතින් අනිත් එක live classes. ඔයගොල්ලන්ට මෙතන එක වෙනස් වෙනවා. පොඩ්ඩක් ඉන්න මේක හරවන්න. හරි. මේ ෆෝන් එකට පේන්නේ මෙහෙම තමයි. ෆෝන් එකට පේන්නේ live class කියන එක මෙහෙම. ඔයගොල්ලන්ට එකම දේ මෙතන ටීචර් දුන්න meeting ID එක copy කරලා මෙතන paste කරලා join now කියන එක click කරන්න. එතකොට හරි. Hi, thank you for watching this video. මේ වීඩියෝ එක බැලුවට ඔයගලන්ට ස්තුතියි. අපේ channel එක subscribe කරලා like එකක් දාලා